Hi guys, මං අදාවේ ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න ටිකට පිළිතුරු ටිකක් ලබා දෙන්න. ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්නයක් තමයි C drive එක ඉඩමතිකම නැත්තම් PC එක ස්ටැක් වෙනවා, හිර වෙනවා, ලොකු ලොකු ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒවට සොලියුෂන් ටිකක් තමයි මං කරන්න යන්නේ. වීඩියෝ එක ඉවරනකම් බලන්න. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යන්න. හරි යාළුවනේ මේ මුලින්ම අපි කරන්න ඕනේ ඒකට මේ ඩිලීට් ඩස්බින් එකේ තියෙන සම්පූර්ණයෙන්ම තියෙන ෆයිල්ස් එහෙම ඕන නැති ෆයිල්ස් ඒරම ඔයගොල්ලෝ ඩිලීට් කරගන්න. සමහර ෆයිල්ස් තියෙනවා ඩිලීට් කරන්න බැරි ඒවා. ඒව කමන්නේ එහෙමම තියන්න. පුළුවන් ටික සේරම ඩිලීට් කරගන්න ඔයගොල්ලෝ මුලින්ම. පළවෙනියටම ගන්න ඕනේ ඒක ඒගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න මගේ C drive එක බලන්න ඕන. ස්පේස් 15.2යි ඉඩ තියෙන්නේ. මොකුත්ම නෑ. ඕකේ පොඩි පොඩි ෆයිල්ස් වලින් තමයි ඔක පිටලා තියෙන්නේ. මේකෙන් වෙන්නේ අනවශ්‍ය ෆයිල් විතරක් ඉවත් වෙන එක. නැත්තම් හොඳ ෆයිල්ස් පුත්තයින් වෙන්න බය වෙන්න එපා ඔයගොල්ලෝ. 100ක් එක ෂුවර්. මුලින්ම ඔයගොල්ලෝ මෙතන මේක තෙන්ද කියලා රයිට් ක්ලික් කරලා රන් එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේක් එනවා. මුලින්ම ඔයගොල්ලෝ ගහන්න මේ මං ගහලා තියෙන වගේ ටෙම්ප් කියලා ගහන්න. බලා ගන්න. ඉතින් ඕකේ දෙන්න. ඉතින් මෙන්න මේ එනවා ෆයිල්ස් ටික. මේ ෆයිල්ස් ටික සීරම ඩස්බින් එක රිමූව් කරලා දාන්න. මේකක්වත් අත්‍යවශ්‍ය ෆයිල් නෙමෙයි. ඔයගොල්ලෝ ඇප්පලම උගුණා නැති ෆයිල් ටිකක් තමයි මෙතන වැදෙන්න වැටෙන්නේ. මේවා සීරම අයින් කරලා පස්සේ ලොකු ඉඩක් ඉතුරු කරගන්න පුළුවන්. මේවෙන් ගොඩක් වයිරස් මේවත් තියෙනවා. මේ වගේ කාර්යය තේරුම් රීඩ් කරගන්න. පුළුවන් තරම් ඉවරනකම් ඩීලීට් කරගන්න. ඩීලීට් වෙනකම්ම හරි ඒ ටික තමයි ඩීලීට් වෙන්නේ. අයින් යන්න ඔයගොල්ලෝ රන් එකට. රන් එකට ගිහලා ඔයගොල්ලෝ ගහන්න නිකන් ටෙම් කියලා විතරක් ගහන්න. ගහලා ඕකේ දෙන්න. ඔයගොල්ලෝ මෙතන ෆයිල් වගේක් එනවා ලොකු. ඒ ටික සේරම රිමූව් කරගන්න. හරි සේරම රිමූව් වුණා කියන අයින් යන රන් එකට. රන් එකට ගිහින් මෙන්න මේක ගහන්න. ඔයගොල්ලන්ට පේන වෙති. පේනවනේ ඔයගොල්ලන්ට පේනවනේ. හරි මෙතන ෆයිල්ස් වගේක් එනවා. මේ සේරම ඩීලීට් කරගන්න. හරි එච්චරයි ඩීලීට් වෙන එක. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න this PC එකේ properties වලට යන්න. නෑ මුලින්ම PC එකට ඇතුළට ගිහලා ඔයගොල්ලෝ C drive එකේ properties වලට යන්න. C drive එකේ properties වල තියෙන tools කියලා option එක. ඔයාලට පේන වෙයි. tools කියලා option එක කියන්න. දැන් මේ option එකට මෙනවා C drive එක D drive එක ඔයගොල්ලෝ සමහරට තව ඒව ඇති. C drive එක මුලින්ම C drive එකට දාලා
ඇනලිටික්ස් කරගන්න සලික ඔටෝමටික රන්න වෙන්න ගන්නවා මේක ඔබලට පේන වැදි ටස ඩිය කරත් දන් ඩිය එක ගන් කරන්න ස්පීඩර් එක ලෝඩ් එක නිසා පොඩ්ඩක් කරක් වෙයි ඔගොලම හරි දැන් එතනින් අයින් වෙලා ගොල මුලින්ම ඊට පස්සේ කරන්න සර්ච් බාර් එකට යන්න සර්ච් බාර් එක ගන්න add remove program කියන එක කාලයකට යන්න ඔගොල්ල අනවශ්‍ය ෆයිල්ස් එහෙම තියෙනවනම් බලලා ඉන්ස්ටෝල් කරගන්න මෙතනින් අර මුලින්ම සර්ච් බාර් එකට යන්න අයිසර සර්ච් බාර් එකේ ඔයගොල්ලෝ ගහන්න this clean up කියලා ඊට පස්සේ ඒක ගන්න ඔයගොල්ලෝ ඔයගොල්ලන්ට තෝරගන්න C drive එක දාන්න clean up එකට බය වෙන්න එපා ඔයගොල්ලෝ මුකුත්ම delete වෙන්නේ නැහැ මුකුත් වෙන්නේ නැහැ අනවශ්‍ය දේවල් විතරයි යන්නේ වෛරස් ගොඩට clean වෙනවා පොඩි වෙලාවක් යනවා ඉතින් ස්කෑනින් වෙන්න ඔගොල්ල ලොකු අනිවාර්යෙන් ස්පේස් එක ගොඩක් සමහර මැෂින් වල ගොඩක් ස්පේස් එක ඉතුරු වෙනවා මේකේ මගේ නම් ලකති කරන නිසා මගේ ලොකුවට ඉතුරු වෙන්නේ නැහැ මම සේරම නිම්බ කරා ඔගොල්ලෝ එකල බලන ඉඩ පවතිපි 3-4කට වැඩි ඉතුරු වෙයි මැෂින් එකේ ස්පීඩ් එක ගොඩක් දුරට වැඩි වෙයි try කරලා බලන්න ගොඩක් දුරට මොකක් හරි ඔයගලන්ට ප්‍රශ්නයක් වුණොත් මට කමෙන්ට් එකක් දාලා තියන්න මම ඒකට මොකක් හරි උදව්වක් කරන්න බලන්න මේක ටිකක් ලෝඩ් වෙන්න ටිකක් පරක් කරනවා හරි වුණේ දැන් අරක clean up වෙලා මම හිතන්නේ වුණා ඊට පස්සේ ආයින් එන මේ වගේ clean up කියන එක ඒකම ෆුක් කරන්න එපා ඒක ඕකේ දෙන්න ඕකේ දීලා clean up file delete කරන්න හරි දැන් ආයින් cleaning වෙනවා දැන් C drive එකට ගිහලා බලන්න මගේ 5යි මේ GB 15.2යි ටික මගේ තිබ්බ මට ඒ ටිකට කරපු නිසා වැඩි ස්පේස් එක ආවේ නෑ ඒත් පෙතන මගේ ආවා MB 500කට වැඩි ආවා ඔයගොල්ලොත් කරලා බලන්න මේට වඩා ලොකු ස්පේස් එකක් එයි වීඩියෝ හොඳ නම් ලයික් එකක් දෙන්න ෂෙයා කරන්න කමෙන්ට් එකක් දාන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ වගේ තව වීඩියෝ එකකින් දවසක හම්බෙමු